සුබ දවසක් ඔයාලා හැමදෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා CREATIVEARTLK YouTube channel එකේ තවත් brand new episode එකකට. ඉතින් මේ දවස්වල ගොඩක් අය කතා වෙන topic එකක් ගැන තමයි අද මම කතා කරන්න හිතුවේ. ඉතින් ඔයාලා already thumbnail එකෙන් දන්නවා මොකක් ගැනද මම කතා කරන්න කියලා. ඉතින් මේ වෙද්දි Chanux පටන් අරගෙන තියෙනවා Master Academy කියලා program එකක්. මේක හරහා YouTube කරන අයට ඒ වගේම YouTube වලට එන්න බලාපොරොත්තු වෙන අයට course එකක් විදිහට නැත්නම් guide එකක් විදිහට තමයි මේ වැඩේ සිද්ධ වෙන්නේ. ඉතින් මම දැක්කා යම් group වල මේකට එක එක අදහස් පළ කරලා තියෙනවා. ඇත්තටම Chanux මොකක්ද මේ කරන්නේ? මේ කියන විදිහට ඇත්තටම ඉන්කම් එකක් ගන්න පුළුවන්ද? දවස් 10න් අපේ channel එකට address verification letter එක අරගෙන monetization on කරගන්න පුළුවන්ද? ඉතින් මම හිතුවා මේ Chanux කියන කතාවේ fact check කරන්න ඕනේ කියලා. දෙකටම එකතු වෙලා ඉන්න මේ episode එකත් එක්ක. Calling action! You are watching CREATIVEARTLK. හරි අපි මුලින්ම කතා කරමු Chanux කියන්නේ කවුද කියලා. එතකොට මම හිතනවා මේ හැම ප්‍රශ්නයකටම විසඳුම් හොයාගන්න ලේසි කියලා. ඔයාලා social media පාවිච්චි කරනවා නම් YouTube එක පාවිච්චි කරනවා නම් සහ tech ගැන interest එකක් තියෙනවා නම් අනිවාර්යෙන්ම Chanux bro කියන්නේ කවුද කියලා දන්නවා. Chanux කියන්නේ ලංකාවේ YouTube industry එකේදී tech reviewing පැත්තෙන් යම්කිසි නමක් හදාගෙන iconic brand එකක් create කරගෙන තියෙනවා නම් අනිවාර්යෙන්ම Chanux Pro කියන්නේ ලංකාවේ අංක 1 ඉන්න කැරක්ටර් එකක්. මේ කාරණාව නිසාම අපිට බලා ගන්න පුළුවන් Chanux එක්ක ලංකාවේ ඉන්න අංක 1 ටෙලිකමියුනිකේෂන් ආයතනයේ ඒ වගේම මොබයිල් ෆෝන් කම්පනීස් මේ වගේ අය ගොඩක් Chanux එක්ක collaborate කරනවා. ඒ කියන්නේ Chanux හරහා එයාලගේ brands promote කරගන්නවා අපිට බලා ගන්න පුළුවන්. හරි අපි දැන් කතා කරමු Chanux කරන වැඩේ ගැන. Chanux කරන වැඩේ තමයි Master Academy කියලා YouTube course එකක් වගේ program එකක් පටන් අරගෙන තිනවා. ඒ වගේම මේකට සමගාමීව Master Academy කියලා එයා අලුතෙන් YouTube channel එකක් පටන් අරගෙන තිනවා. මේ Master Academy කියන YouTube channel එක හරහා තමයි Chanux ප්‍රධාන වශයෙන්ම YouTube එකේ මොනවාද කරන්න පුළුවන්, YouTube එකෙන් achieve කරන්න පුළුවන් goals මොනවාද කියලා එයාලගේ audience එකට ඒ වගේම එයාගේ course එක කරන අයට prove කරලා පෙන්නන මීඩියා එක විදිහට use කරන්නේ. ඊළඟ point එක Chanux මේ කියන දේවල් ඇත්තද? ඒ කියන්නේ අර මං කලින් කිව්වේ Chanux upload කරනවා post එකක්. මම මෙච්චර දවස් ගානකින් YouTube AdSense approval එක ගත්තා. මම මෙච්චර දවස් ගානකින් AdSense වලින් මෙච්චර ප්‍රමාණයක් හෙව්වා. ඒ මුදල් ප්‍රමාණය අපිට උනත් දැක්කහම impress වෙනවා. ඒ කියන්නේ මෙච්චර දවස් ගානකින් මෙච්චර මුදලක් හොයන්න පුළුවන්ද? ඉතින් මෙන්න මේ කතන්දරේ නිසා තමයි ගොඩක් වෙලාවට social media වල ඉන්න කට්ටිය අර ෆයර් වෙනවා කියන්නේ Chanuxට බනින්නේ මෙන්න මේ තත්ත්වයට එන්නේ. මේ Chanux පෙන්නන දේ මේ Chanux පෙන්නන achievements ඇත්තද සහ මේක ඇත්තක් වෙන්නේ කොහොමද? මේ Chanux පෙන්නන දේවල් 100%ක් ඇත්ත. ඒක ඇත්ත වෙන්නේ මෙන්න මේ කාරණාව නිසා. මම මුලින්ම ඔයාලට explain කරානේ Chanux කියන්නේ කවුද කියලා. ඉතින් Chanux කියන character එක මත එයාගේ hard work එක එයා මහන්සි වෙලා තියෙන මහන්සිවිල්ල මේ ආපු ගමන නිසා එයා ගොඩක් strong fan base එකක් හදාගෙන තියෙනවා. ඒ fan base එක කොතෙක්ද කිව්වොත් Chanux අලුතෙන් මොකක්ද කරන වැඩේ ඒ වැඩේට එකතු වෙලා ඒ වැඩේට support කරන ඒ වැඩේ බලන සෑහෙන audience එකක් ඉන්නවා. මේකට තව විදිහකින් කියනවා die hard fan base එකක් කියලා. අපි අනිවාර්යෙන්ම create කරගන්න ඕන මෙන්න මේ වගේ die hard fan base එකක්. ඒ කියන්නේ අපි හිතමු YouTube platform එක නැත්තරම නැති වෙලා ගියා කියලා. අපි වෙන platform එකකට ගියත් අපේ audience එක අපිව හොයාගෙන එතනටත් එන්න ඕන. ඉතින් මෙතනදිත් වෙලා තියෙන්නේ අන්න ඒ දේ. Chanux එක channel එකක් නෙවෙයි. channels 10ක් හැදුවා. එයාට audience එකක් ඉන්නවා. එයාට respect කරන, එයා කරන වැඩ බලන, එයා කරන videos බලන. ඉතින් මෙතනදී මට තේරිච්ච දේ තමයි Chanuxගේ fan base එක කියන එක අපි පැත්තකින් තියමුකෝ. Chanux කරන වැඩේටත් මිනිස්සු ගොඩක් engage වෙනවා. විශේෂයෙන්ම තරුණ කට්ටිය. Chanux කතා කරන්නේ YouTube එකෙන් කොහොමද earn කරන්නේ සහ ඒවට examples දීලා තියෙනවා. characters වෙනම introduce කරලා යා highlight කරලා පෙන්නනවා මේ අය කොච්චරක් earn කරනවද, මේ අය YouTube එකෙන් ගොඩ ගිහිල්ලා තියෙන්නේ කොහොමද කියලා එයා හොඳ motivation එකක් දෙනවා. ඉතින් ප්‍රධාන වශයෙන්ම මේ Master Academy කියන channel එක හරහා එයා මුදල් උපයන්න ලොකු reason එකක් වෙනවා. එයාගේ Chanux Bro කියන YouTube channel එකේ ඉන්න fan base එක. ඉතින් ඒක නිසා අනිවාර්යෙන්ම AdSense approval එක දවස් 10ක් හෝ ඊට අඩු කාලයකින් එයාට achieve කරන එක එච්චර ලොකු දෙයක් නෙවෙයි. ඒ වගේම තමයි Master Academy YouTube channel එක හරහා එයාට ලොකු revenue එකක් ගන්නත් අර audience එක ලොකු හේතුවක් වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ කාරණාව නිසා තමයි ගොඩක් මිනිස්සු Chanuxට බැනලා තිබ්බේ. Chanux කියන brand එක පැත්තකින් තියලා හොර රහස YouTube channel එකක් කරලා
ග්‍රෝ වෙලා පෙන්වන්න. අන්න එතකොට අපි පිළිගන්නම් වගේ කතාවක් තියෙනවා. මගේ ඊළඟ පොයින්ට් එක තමයි මේ චනුක්ස් කරන මාස්ටර් ඇකඩමි ප්‍රෝග්‍රෑම් එක. නැත්තම් මේ චනුක්ස් දාන අචීව්මන්ට්ස් මේවා බලලා එක්කෝ ඔයාට පුළුවන් චනුක්ස්ගේ මේ ප්‍රෝග්‍රෑම් එකට එකතු වෙලා චනුක්ස්ගෙන් ගයිඩ්ස් අරගෙන ඔයාට අලුතෙන් වැඩක් පටන් ගන්න. එහෙමත් නැත්තම් පුළුවන් මේ චනුක්ස් දාන අචීව්මන්ට්ස් ඇත්තද නැත්තද කියලා ඔයාලට ටෙස්ට් කරලා බලන්න. ඉතින් මම පිළිගන්නවා චනුක්ස් මේ කියන විදිහට ඔයා අලුත් කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් නම් දවස් 10 AdSense approval එක දවස් 10කින් හෝ ඊට අඩු වැඩි කාලයකින් මෙච්චර මුදලක් හොයන්න අමාරුයි. හැබැයි ඒ කාරණේ හැමෝටම වැලිඩ් නෑ. බොහොම ක්‍රියේටිව් විදිහට කන්ටෙන්ට් ක්‍රියේට් කරොත් සහ රැන්ඩම් chance එකක් ඒ අතරට ඔයාට එකතු වුණොත් ඔයාලට හැකියාව තියෙනවා චනුක්ස්ට වඩා ස්පීඩ්ලි මොනටයිසේෂන් අප්‍රූවල් එක ගන්න සහ මොනටයිසේෂන් හරහා YouTube එකෙන් සල්ලි උපයන්න. රැන්ඩම්ලි එක රෑකින් සක්සස් වීමේ chance එක තියෙන්නේ බොහොම සුළු පිරිසකට. එතනින් වැඩි පිරිසක් ඉන්නේ තමන් මහන්සියෙන් කන්ටෙන්ට් කරලා දියුණු වෙන්න ඕන කට්ටිය. අපි චනුක්ස්වම එක්සාම්පල් එකකට ගත්තොත් මේ මාස්ටර් ඇකඩමි කියන YouTube channel එක සහ යා කරන ප්‍රෝග්‍රෑම් එක පොඩ්ඩක් අමතක කරන්නකෝ. අපි චනුක්ස් බ්‍රෝ කියන කැරක්ටර් එක ටිකක් ફોකස් කරමුකෝ. චනුක්ස් බ්‍රෝ කියන කැරක්ටර් එක පර්සනැලිටි එක ඒ අයිකොන් එක බ්‍රෑන්ඩ් එක මේ හැම දෙයක්ම නිර්මාණය කරගෙන තියෙන්නේ එයා අවුරුදු ගාණක් මහන්සි වෙලා. ඉතින් ඇයි බැරි චනුක්ස් බ්‍රෝ මුල් channel එක දිහා බලලා චනුක්ස් බ්‍රෝගේ කැරක්ටර් එක දිහා බලලා ඒ දේවල් ටික ඔයාට ඇප්ලයි කරගන්න. අපි මේ චනුක්ස් අලුතෙන් පටන් ගත්ත දේ පොඩ්ඩක් පැත්තකින් තිබ්බොත් අපිට ගන්න තියෙන ප්‍රධානම මැසේජ් එක මේක. මම කලින් කිව්වත් වගේ මම දන්නවා චනුක්ස්ට වගේ බෑ එක දවසින් දවස් 5කින් දවස් 10කින් සක්සස් වෙන්න. මොකද මං කලින් කිව්වත් වගේ චනුක්ස්ට ඕල්රෙඩි ෆෑන් බේස් එකක් ඉන්නවා. ඒක ගොඩක් පවර්ෆුල් ෆෑන් බේස් එකක්. ඉතින් ඒක ඔයාට නැහැ. ඔයා බිඳුවේ ඉඳලා පටන් ගන්න ඕන. ඔයාලට හොඳටම chance එක තියෙනවා මේ චනුක්ස් කියන දේවල් ෆලෝ කරලා මේ චනුක්ස් කියන achievements ෆලෝ කරලා try කරන්න හොඳටම නිදහස තියෙනවානේ. YouTube එකේ ඔයාට ඕනම දෙයක් කරත හැකි. ක්‍රියේටිව් වැඩ කරත හැකි. වෙනත් අය නොකරන අලුත් දේවල් කරත හැකි. එහෙම කරොත් චනුක්ස් කිව්වත් නැතත් ඔයාට සක්සස් වීමේ chance එකක් ලැබෙනවා. තව දෙයක් තමයි මගේ කන්ටෙන්ට් වල විශේෂයෙන්ම YouTube ගැන කතා කරද්දී මම කියන දෙයක් තමයි හැමෝම හිතන් ඉන්නේ මේ YouTube මොනටයිසේෂන් කියන්නේ මේ YouTube එකෙන් අපිට දෙන මුදල විතරයි කියලා. ඔයාට YouTube එකෙන් මේ YouTube එකෙන් දෙන මුදලට අමතරව කන්ටෙන්ට් මොනටයිස් කරන්න තව ක්‍රම තියෙනවා. ඒකෙන් එක ක්‍රමයක් තමයි ස්පොන්සර්ඩ් කන්ටෙන්ට්. ඒ කියන්නේ ඔයා හොඳ පර්සනැලිටි එකක් එක්ක ඔයාගේ channel එක බිල්ඩ් කරගෙන ආවොත් ඔයාලට හැකියාව තියෙනවා සමහරලාට YouTube එකේ ලොකු රෙවෙනියු එකක් නොආවත් ඔයාලට හැකියාව තියෙනවා වෙන third party sponsors ලගෙන් ඇඩ්වර්ටයිස්මන්ට් ගන්න. හරියට චනුක්ස් කරන්නේ. චනුක්ස් මොනටයිසේෂන් වලින් විතරක්ම නෙමෙයි ජීවත් වෙන්නේ. චනුක්ස්ට ගොඩක් අය ස්පොන්සර් කරනවා. ඒ චනුක්ස් හදාගත්ත පර්සනැලිටි එකට. ඒ චනුක්ස් කරන කන්ටෙන්ට් ක්වොලිටි එකට සහ යාගේ වැඩවලට. ඉතින් ඇයි ඔයාටත් බැරි ඒ වගේ බෑග්ග්‍රවුන්ඩ් එකක් හදාගෙන හොඳ කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් වෙන්න. මට මේ කන්ටෙන්ට් එක කරන්න හිතුනේ චනුක්ස්ට පක්ෂපාතීත්වය පෙන්වන්න නෙවෙයි. මම චනුක්ස්ව ඇත්තටම දැකලත් නෑ, මම දන්නෙත් නෑ. මම දැකලා තියෙන්නේ යා කරන කන්ටෙන්ට් විතරයි. නමුත් මට ඕන වුණා මේ මිනිස්සු බයින් එකට රියැක්ට් වීඩියෝ එකක් කරන්න. නැත්තම් මේකේ ෆැක්ට් චෙක් කරන්න. ඒකට මේන් රීසන් එක තමයි ලංකාවේ ගොඩක් ඔඩියන්ස් එකක් ඉන්නවා. දැන් හිතන්නකො මගේ channel එක තියෙනවා කියලා මම මොකක් හරි paid service එකක් පටන් ගන්නවා. මම course එකක් පටන් ගන්නවා. මේකට බනින ලොකු audience එකක් ඉන්නවා. අපෝ මූ මෙන්න channel එක free කරලා මෙන්න මූ දැන් මේවා විකුණනවා. අපිට කොහෙන්දෝ සල්ලි දීලා ගන්න. අනේවා free කරන්න එහෙම කියලා එහෙම මානසිකත්වයක ඉන්නවා. මම දන්නවා ඇත්ත. සල්ලි නැහැ තමයි. නමුත් හැමදේම නිකන් ලැබෙනකන් බලන් ඉන්න එපා. වෙන කෙනෙක්ගේ knowledge එකට අදාළ value එක දෙන්න, ඒ වටිනාකම දෙන්න දෙපාරක් හිතන්න එපා. ඒ වටිනාකම දෙන්න බැරි නම් ඔයාට ඕන තරම් free resources තියෙනවා. YouTube එකේ search කරොත් ඕන තරම් contents තියෙනවා. සහ AI දියුණු වෙලා තියෙනවා. ඔයාට ඕන දෙයක් අහලා ඉගෙන ගන්න පුළුවන්. ඉතින් යම්කිසි creator කෙනෙක් දෙයක් කරනවා නම් ඒකට ගන්න මුදල නෙමෙයි, එයා දෙන service එක බලන්න. මම මේකයි mention කරේ චනුක්ස් මේ කරන්න try කරන්නේ තව income එකක් හදලා දෙන්න. කාට හරි ලංකාවේ මේ crisis එක දරුණුවට යනවා. අපි මොකක් හරි ජොබ් එකකට යනවා නම් ඒක salary එක මදි. ඉතින් YouTube කරලා මේ දේවල් කරන්න පුළුවන්. දවස් 10න් 15න් ඒ කතන්දරය අමතක කරන්නකො. චනුක්ස් කියනවනේ මෙච්චර මුදලක් earn කරන්න පුළුවන් කියලා. ඩොලර් 200ක් කියන්නේ මං හිතන්නේ 60000ක් විතර. ඉතින් ඔයා මොකක් හරි ක්‍රියේටිව් වැඩක් කරලා මාසෙකට ඩොලර් 200ක් earn කරනවා කියන්නේ ඔයාට එක්ස්ට්‍රා ඉන්කම් එකක්. කලර් එකට අමතරව මේක බෝනස් එකක්. ඔයාට පුළුවන් ට්‍රිප් එකක් යන්න, ෆන් වැඩක් කරන්න, කැමති දෙයක් මිලදී ගන්න. ඉතින් ඒක තමයි මම දන්න විදිහට චනුක්ස් ටාගට් කරන්නේ. ඉතින් ඒක නිසා ඒ හොඳ දේ අරගෙන අනිත් දේවල් පැත්තකින් තියලා
පටන් ගන්න අදම කන්ටෙන්ට් ක්‍රියේට් කරන්න. ක්‍රියේටිව් අයිඩියා එකක් තියෙනවා නම් ගේන්න මේ YouTube එකට. YouTube එක කියන්නේ මාරම ප්ලේස් එකක්. කොහෙවත් හිටපු මම ටියුටෝරියල් channel එකක් කරන කෙනෙක් විදිහට අඳුරගත්තේ මේ YouTube නිසා. සහ TV දෙරන සහ තවත් දේවල් වලට මට අඬ ගැහුවේ මේ YouTube channel එක නිසා. ඉතින් ඔයාලටත් බැරි නෑ. ඔයාලටත් පුළුවන්. ඉතින් ඒක නිසා අදම කන්ටෙන්ට් කරන්න පටන් ගන්න. කන්සිස්ටන්සි එකක් ඇතුව කන්ටෙන්ට් අප්ලෝඩ් කරන්න සහ හොඳ ටොපික් ඔස්සේ කන්ටෙන්ට් කරන්න. හොඳ පර්සනැලිටි එකක් හදාගන්න. එතකොට ඔයාලට පුළුවන් ඔයාලගේ කන්ටෙන්ට් මොනටයිස් කරන්න YouTube එකට අමතරව වෙන විදිහවලින් සහ TikTok, YouTube, Facebook, Instagram මේ හැම එකකටම ඔයාගේ කන්ටෙන්ට් කොටස් කරලා මේවටත් අප්ලෝඩ් කරන්න. ඒ ෆෝමැට්ස් වලට හරියන විදිහට මේ සම්බන්ධව ඔයාලගේ අදහස් කමෙන්ට් සෙක්ෂන් එකට ඇඩ් කරන්න. මම හිතනවා එතකොට අපි හැමෝටම කමෙන්ට් සෙක්ෂන් එකේ කතා කරන්න පුළුවන් වෙයි කියලා. ඉතින් හැමෝටම මතක් කරනවා අපිව subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරලා එකතු වෙන්න. ඉතින් ආයෙත් අලුත් content එකක් අරන් මේ බලාපොරොත්තුව ඇතුව මම sign out වෙනවා. මම SG Fernandez. ඔයාලා හැමදෙනෙක්ටම සුබ දවසක්. So he's been looking for somebody who could save him, instead of searching inside for what they gave him. A strong will, strong mind causes mayhem. We could change the world, change times, rearrange them. Staying on pace, running the race. Life is a chase, I don't want a place, I wanna be first. Work till it hurts, dehydrated thirst till I'm in a hearse.